ගේමින් කියන YouTube channel එකට. අද මම ඔයාලට ගේන්න හිතුවේ මේ සුපිරිම පරණ අප්ඩේට් එක දාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ අප්ඩේට් මේ වගේ වීඩියෝ හැමදාම බලන්න නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අපි වැඩි වෙලා යනවා. අපි යමු අද වීඩියෝ එකට. අද ඉතින් මම ඔයාලට වීඩියෝ එක ගේන්නේ කොහොමද අපි ඩ්‍රයිවිං සිමුලේටර් ශ්‍රී ලංකා බස් ගේම් එකේ 2.1 අප්ඩේට් එක දාගන්න විදිය. ඉතින් ඔයගොල්ලන් ඉස්සෙල්ලාම යන්න Chrome කියන ඇප් එකට. ඇප් එකට ගියාට පස්සේ ඔයගොල්ලෝ ගහගන්න එතනින් APK Cafe කියන එක. APK Cafe කියන එක ගහගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා, download APK file driving කියන එක. ඉතින් අපි දන්නවා driving simulator ශ්‍රී ලංකා තමයි එතන පෙන්වන්නේ කියන එක. ඒකට ටච් එකක් දෙන්න. ඊට පස්සේ යටට යන්න පොඩ්ඩක්. පස්සේ ඔයගොල්ලෝ මෙතන පෙන්වනවා ඇති. මෙන්න මෙතනින් පෙන්වනවා ඇති. මෙතන පෙන්වනවා ඇති ගේම්ස් කියන මෙතන driving simulator Sri Lanka bus game එකේ නම තියෙනවා. නම ක්ලික් එකක් දෙන්න. පස්සේ ටිකක් යටට ගියාම මේ තියෙන අපේ ගේම් එක. මෙන්න තියෙන මෙතන මේ තියෙන අපේ අප්ඩේට්ස් ටික. ඉතින් මෙන්න තියෙන මේක ආපු වසරත් එක්කම තියෙනවා. මෙන්න තියෙන අපේ අප්ඩේට්ස් ටිකම. ඔයගොල්ලන්ට මං ආසම දෙයටම මේ අප්ඩේට් එක. ඉතින් මම දාගන්නවා මෙන්න මේ අප්ඩේට් එක මං දාගන්නේ. මම මේ අප්ඩේට් එක දාගෙන තියෙනවා. ඔයගොල්ලන්ට මෙතන පෙන්නාවි. මම මේ අප්ඩේට් එක දාගෙන තියෙන හින්දා තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ නැත්තේ. මම ඩවුන්ලෝඩ් එක ඩවුන්ලෝඩ් කරනවා. මෙතන මම ඩවුන්ලෝඩ්ස් වල ඔය ඉතින් දැන් මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඔයගොල්ලන් තාම YouTube subscribe කරලා නැත්තම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඒත් එක්කම කියනවා ඔයගොල්ලෝ මේ ගේම් එක මේක ලෝඩ් වෙන්න කලින් ඉක්මනට ඔයගොල්ලන්ගේ ගේම් එක තියෙනවා නම් ටක් ගාලා එක මකා ගන්න. හරි මගේ ඩවුන්ලෝඩ් වුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒ ඩවුන්ලෝඩ් වෙච්ච තියෙන අන්න එකට ක්ලික් එකක් දෙන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ මේ ගේම් එක අනිවාර්යයෙන්ම මකලා තියාගන්න. මම මේක දැන් ඉන්ස්ටෝල් කියන එක ක්ලික් එකක් දෙන්න. ඉන්ස්ටෝල් කියන එක. මොකද ඉන්ස්ටෝල් වෙන්නේ නෑ හින්දා. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ඩේටා ඔන් කරලා තියාගන්න. මේ ඉන්ස්ටෝල් වෙයි. ගොඩක් අය ඉන්ස්ටෝල් වෙන හින්දා ඇප් ඉන්ස්ටෝල්ඩ්. ඔයගොල්ලෝ මේක දැන් ඕපන් කරගන්න එපා. ඒක හින්දා ඔයගොල්ලෝ ඩන් කියන එක විතර දෙන්න. ඩන් කරගත්තා. දැන් ඔයගොල්ලෝ පොඩ්ඩක් වෙලා ඉඳලා ඔයගොල්ලන්ට ගේම් එක ඇවිල්ලා ඉතින් කෝල් එකක් ආවා. ඒකයි. ගේම් එක දැන් ගේම් එක ටච් එකක් දෙන්න. ඔය ගේම් එක ඉතින් ඔයගොල්ලෝ ගන්න ඉතින් මම කියපු විදියටම හරි පොඩ්ඩක්වත් ස්කිප් නොකර බලුවා කියලා මං හිතනවා. ඉතින් මම මේ ගේම් එක තමයි මේක ආසම ගේම්, මේ ගේම් ආසම අප්ඩේට් එක තමයි මේ. මට දැන් අලුත්ම අප්ඩේට් එකක් දාලා තියෙනවා කෙරියර් චැනල් එකේ. ඉතින් මේකේ තියෙන කෙරියර් චැනල් එක. ඒකේ නැති අය මේකේ තියෙනවා. ඒකේ ට්‍රක් එකක් තිබ්බා. මේක මේ ට්‍රක් එක තියෙන ඒකේ. ඉතින් මේකේ ගොඩක් වැඩ තියෙන හින්දා මේ ගේම් එක ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ආයෙමත් අර ගේම් එක අර ඒක අර අලුත් අප්ඩේට් එකක් දාගන්න ඕනේ නම් ඔයාලට මේ ගේම් එක ඩිලීට් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මම මේ ගේම් එක දැන්ම ඩිලීට් කරගෙන නැහැ. මේ දවස්වල මේ ගේම් එකේ වැඩ තමයි මං දාන්නේ. ඔයගොල්ලෝ දැන් මේ ගේම් එක ගන්න. පරණ අප්ඩේට් එක දැන්ම දාගන්න. ඉතින් කරුණේ මං ගේම් එක කියලා පොඩ්ඩක් පෙන්නනවා. ඉතින් ඔයගොල්ලන් දැන්ම දාගන්න කියලා කියනවා. මං දැන් කීපාරක් කියලා දෙන්නේ. සෙටින්ග්ස් වලත් තියෙනවා. ප්ලේ කියන යන්න. මම මේක ආසම මේකේ නෙල්ලි ගලක් තියෙනවා. අර ඉතින් නෙල්ලි ගල නෑ මේකේ නෙල්ලි ගලක් දාලා තියෙනවා. මේකේ සුපිරිම ඔප්ෂන් එකක් දාලා තියෙනවා. ඉතින් ඒක මම මේ ගේම් එක දාගන්න ආවේ. ඉතින් චැනල් එක ළඟ තියෙන තලේ දඟුල් වල ගොඩක් ඒවා තියෙනවනේ මේකේ. ඒක ගම්පොළ තියෙනවා, කැන්ඩි තියෙනවා. අපි මේ චූටි චූටි ගම්මුත් තියෙනවනේ. ඒක තමයි නෙල්ලි ගල යන තමයි මම. මම ආස. මං ඒක දානවා ප්ලේ බටන් එක දෙනවා. ලෝඩින් your account කියලා එකක් එනවා. ලෝඩින් වෙනවා. ඉතින් මොකද මේ ඉඳලා මං ආස මේ එක. ඉතින් ලේසි නෑ කන්නේ. ඇත්තටම මේ තාම මේ අලුත් අප්ඩේට් එකේදී කියන ගොඩක් වෙනස් වෙනවා. පරණ සෙටින්ග්ස් වල ඉඳලා අලුත් වෙන ගොඩක් ඔප්ෂන්ස් දාලා තියෙනවා. ඒ වුණාට මට නම් මේක තමයි හොඳ. මම ඒකේ අල්ලන්නේම නැත්තේ ස්කින් සමහරලාට දාද්දි ඒකේ ස්කින් එක දාන්න කලින් සුදු පාට වෙන හින්දා තමයි අල්ලන්නේ නැත්තේ. මරු ඈ. ඕන් දැන් මම දාගන්නේ මේ සතියෙන් වගේ මේ වීඩියෝස් මම දාන්නේ ටෙලිග්‍රෑම් චැනල් එකට. ඉතින් හැමෝටම සුබ දවසක්. මේ ගේම් එක මම දාගන්න කියලා කියනවා. ඉතින් හැමෝටම සුබ දවසක් කියලා ආයි පාරක් කියන ගමන් අපි අද සමුගන්නවා.